ඔන්න එපාර මේක බලලා එන්න එපා අනේ පව් කියාගෙන. හොඳේ. මේක ඇවිල්ලා සංස්කෘතියේ මිනිස්සුන්ගේ. උඹලා මේ කුකුල්ලු මරාගෙන කෑවට කුකුල පණ පිටින් දීලා මරාගෙන කෑවම ඒව පව් නෑ. මේකම දැන් මං අනේ පව් අහිංසක සත්තු අර මේ වදන් දාන්න එන්න එපා මේක බලලා. හොඳේ. ඒක තමයි මේ මිනිස්සුන්ගේ සංස්කෘතිය. උඹලට පුළුවන් මේ කැලවල් වල පැනලා ඉවර වෙලා හොරාට මරාගෙන කන්න. මේක දැන් ප්‍රසිද්ධියේ මේ ගෙනල්ලා මේ විදියට මේව කරනකොට එන්න එපා වදන් ගහන්න මේකේ. හොඳේ. අනේ පව් අරමයි මෙහෙමයි අහිංසකයි මේවයි කියලා. ඔය වගේ තමයි කුකුලත්. අන්න ඔය විදියට තමයි බලපල්ලා. අන්දනවා වගේ නෙමෙයිනේ කෝට් එක ගලවන්නනේ. අන්දන්න තමයි අමාරු. ගලවන විදිය තප්පර 5යි යන්නේ කෝට් එක ගලවන්න. දෙන්නේ කිස් කිස් ගාලා. ඔන්න කට්ටිය මොකද කියන්නේ? ඔන්න හාමස් කනවා නම් කට්ටිය සෙට් වෙමු. හරි. කොල් එකක් දාලා ඕඩරේ දීපල්ලා බඩු එවනවා ගෙදරට. හරි. අවශ්‍ය කිලෝ ගාන ප්‍රමාණය බ්‍රෑන්ඩ් එක මේක තියෙනවා. ඕන දෙයක් ටක් කියලා එවපල්ලා බඩු එවනවා ගෙදරටම. සුද්ධ කරලා ඔක්කොම කරලා දෙන්නේ. හරි..